ඉතින් මේ බියුටි ඉන්ඩස්ට්‍රි එකේ හැමදේම එක තැනකින් අපිට දැනගන්න පුළුවන්, ලබා ගන්න පුළුවන් හොඳ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක් තියෙනවා නම් ඇත්තට මේක වර්තමානයේ වෙනකොට සන්නාම බොහෝමයක් තියෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ අපිට විශ්වාසයෙන් යුතුව ඒ දේවල් පිළිබඳ කතා බහ කරන්න පුළුවන්ද කියන කාරණාව. ඉතින් අද දවසේ ඉතාමත් සුවිශේෂී වූ කටයුත්තක් පිළිබඳව ඔබ දැනුවත් කරන්නටයි මේ සූදානම් වෙන්නේ. ඒ වෙනුවෙන් ඉතාමත් ගෞරවයෙන් යුතුව මං ආරාධනා කරන්නට සූදානම්. ප්‍රියන්ත අතුරුගමගේ මැතිතුමන් ඉන්නවා, co-chairman and managing director ru.lk. අපි කතා කරමු ru.lk හරහා මොන වගේ කර්තව්‍යයක්ද සිද්ධ වෙන්නේ කියලා. Beauty Beyond රු සිහින වේදිකාවත් එක්ක අද එකතු වෙන අපි ru.lk කණ්ඩායම. අද ඔයගොල්ලෝ දන්නවා හැම දෙයක්ම, හැම සේවාවක්ම, ඒ වගේම හැම නිෂ්පාදනයක්ම ඔන්ලයින් ක්‍රමයට ක්ලයන්ට්ස්ලාට ගෙන්න ගන්න ඒගොල්ලෝ ගොඩාක් උත්සාහ කරනවා. ඔයගොල්ලෝ දන්නවා ලෝකේ හැම තැනම දැන් බියුටි කියන එකත් ඩිජිටලයිස් වෙලා ඉවරයි. අද ලංකාවේ රූපලාවණ්‍ය ක්ෂේත්‍රයට සියලු දෙනාම එක්තැන් කරපු ප්ලැට්ෆෝම් එකක් නෑ. නේල් ආර්ට්ස් වෙන්න පුළුවන්, ටැටු ආර්ට්ස් වෙන්න පුළුවන්, බ්‍රයිඩල් ඩ්‍රෙසිං, ෆොටෝග්‍රැෆි, ඒ වගේම ඩොක්ටර්ස්ලා, ස්කූල්ස්, ඇකඩමිස්, විශේෂයෙන් ඔයාලා මේ වගේ ඉගෙනගෙන හොඳ අත්දැකීම් ලැබලා විදේශීය වෙළඳ පොළට හොඳ ශ්‍රමයක් සපයන්න, නිපුණතා ඇති දක්ෂ ශ්‍රමයක් සපයන්න, දෝතනක් අපි කරන්න හදනවා ru.lk job bank එක හරහා. අපි උත්සාහ කරන්නේ, මේ ලංකාවේ සෑම ගමක් ඉන්න සලෝන් එකකුත් අපේ ප්ලැට්ෆෝම් එක හරහා ඒගොල්ලන්ගේ බිස්නස් එක ප්‍රොමෝට් කරන්න. ඒගොල්ලෝ දක්වන සේවාවන් මුළු ලෝකෙටම කියන්නේ මේක ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකක් ඉඳ ලෝකේ ඕනම තැනකින් ඔයගොල්ලන්ව දකින්න හදනවා. ඔක්කොම එකට ඉන්න තැනක ඔයගොල්ලන්ගේ ක්වොලිටි එක පෙන්වන්න ලේසි. තනි තනිව ඉන්නකොට පාරිභෝගිකයා වෙන වෙනම ඇවිල්ලා ඔයගොල්ලන්ව සර්ච් කරන්නේ නැති හින්දා. ව්‍යාපාරයක් කරනකොට විශේෂයෙන්ම මාකටිං, ඒ වගේම ප්‍රවර්ධනය, බ්‍රෑන්ඩින් අත්‍යවශ්‍යයි. Facebook page එකකින් අපි පෙන්වන්න රීච් එක ගන්න කියලා, ගොඩක් දෙනෙකුට බලන්න රීච් එක දෙන්න ඕනේ කියලා දාන පෝස්ට් සමහරක් වෙලාවට ඔයගොල්ලන්ගේ ව්‍යාපාරයට හානි කරයි. ඒක හින්දා රූ ක්‍රියේෂන් කණ්ඩායම, ප්‍රොඩක්ෂන් ටීම් එක, මාකටිං ටීම් එක අපි ඔයගොල්ලන්ට උදව් කරනවා ඔයගොල්ලන්ට දැනුම දෙන්න. මේක ලංකාවේ පළවෙනි වතාවට බියුටි ඉන්ඩස්ට්‍රියට බිහි වෙච්ච සියලු දෙනාම එකට එකතු කරපු එකම ප්ලැට්ෆෝම් එක. ඒකයි අපි රූ කියලා නම දැම්මේ. ru.lk. .lk කියන්නේ ලංකා කියන සන්නාමය අපි ලෝකෙට ගෙනියන්න ඕන. ඒ නිසා අපි ඔයාලට ආරාධනා කරනවා ru.lk platform එකත් එක්ක එකතු වෙන්න. ru.lk. We care your beauty.